ආයිබෝන් ඉතින් මේකෙන්නේ මගේ අලුත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එක. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද ලස්සන ලෝගෝ එකක් හදාගන්න කියලා. ඉතින් ගොඩක් කට්ටිය පාවිච්චි කරන වෙබ්සයිට්ස් තියෙනවා රෙන්ඩර් ෆොරස්ට් ඒ වගේ වෙබ්සයිට් තමයි. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න වෙබ්සයිට් එක ඒ තරම් ප්‍රසිද්ධ එකක් නෙවෙයි. හැබැයි මේකෙන් ලස්සනටම ලෝගෝස් හදාගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕන මේක ලෝගෝස් විතරක් නෙවෙයි ඉන්ට්‍රෝස් සූම් වලට බෑග්ග්‍රවුන්ඩ්ස් ඒ වගේ වෙනම ගොඩක් ඒවා තියෙනවා. ඉතින් මේක එඩිට් කරන්න ගොඩක් ටූල්ස් තියෙනවා. ගොඩක් ලස්සනට එඩිට් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති මේක ගොඩක් වටින වෙබ්සයිට් එකක් කියලා. හරි. ඉතින් අපි වැඩි කතා නොකර අපේ වීඩියෝ එකට යමු. හරියන්නේ ඉතින් මේකට ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරන්න ඕන. ඊට පස්සේ ඇඩ්‍රස් බාර් එකේ සර්ච් කරන්න ඕන post my wall කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට ලොග් වෙනවා. ඉතින් ඔයාලට මේකට sign in වෙන්න පුළුවන්. ඉතින් මම ඒකට මගේ Gmail එකෙන් sign out කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ලොග් වෙනවා. ඉතින් ඔයාලට මෙතන login කියන එක ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට ඔයාලගේ Gmail account එකකින් හරි Facebook account එකකින් හරි මේකට log වෙන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මගේ Gmail account එකකින් log වෙනවා. ඊට පස්සේ ඉතින් ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන search කරන්න icon එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් එතන search කරන්න ඕන logos කියලා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අපි ලොග් වෙනවා. ඉතින් මම ඔයාලට මුලදී කිව්ව විදිහටම මෙන්න මෙතන මේ වගේ ගොඩක් icons තියෙනවා. මෙතන logo, zoom backgrounds, web banners, ඊට පස්සේ post cards. ඉතින් ඔයාලට මෙතන logos කියන එක ක්ලික් කරන්න පුළුවන් ඕන. ඊට පස්සේ ඔයාලට මෙතන images කියන එකට යන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනින් කැමති logo එකක් select කරගන්න පුළුවන්. ඉතින් මම මේකට උදාහරණයක් විදිහට එක logo එකක් select කරගන්නවා. ඉතින් ඔයාලට මේ logo එක උඩ click කරන්න ඕන. ඊට පස්සේ customize template කියන එක click කරන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ වගේ load වෙලා අර අපි select කරගත්ත template එකට වැටෙනවා මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ උඩින් මේ වගේ icons ගොඩක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් මේ text එක edit කරගන්න ඕන නිසා මේක උඩ double click කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට කැමති text එකක් දෙන්න පුළුවන්. ඉතින් මම දෙනවා මේ විදිහට මගේ YouTube channel එකේ නම. ඊට පස්සේ ඔයාලට ඕන නම් මෙන්න මේක උඩත් click කරලා ඒ විදිහටම change කරගන්න පුළුවන්. ඉතින් මම ඒකට දෙන www.youtube.com කියලා. ඉතින් ඊට පස්සේ ඔයාලට ඒකේ size එක මෙන්න මේ විදිහට අඩු කරන්න පුළුවන්. ඉතින් මම ඒක ටිකක් යටට ගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට මේකේ font එක වෙනස් කරගන්න පුළුවන් මේකෙන්. ඉතින් font එක වෙනස් කරන්න මෙන්න මෙතන font කියන එක ඉස්සරහා තියෙනවා මෙන්න මේ විදිහ එකක්. ඒක උඩ ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට මේකට කැමති font එකක් select කරන්න පුළුවන්. ඊට පස්සේ මම මේක මේ විදිහට හදාගත්තා. ඉතින් ඔයාලට මෙතන photos කියන එක icon එක උඩ ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට add for my photos කියන එක උඩ ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට මේකෙන් photo එකක් add කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන upload photos කියන එක ක්ලික් කරන්න ඕන. ඉතින් ඊට පස්සේ ඔයාලගේ this piece එක open වෙනවා. ඉතින් මම මේ විදිහට මගේ YouTube channel එකේ logo එක select කරනවා. ඉතින් මම ඔයාලට ඒක පෙන්වන්න ඕන නිසා ගත්තේ කොහොමද picture එකක් එකට add කරන්න කියලා. හරි යාළුවනේ. ඉතින් දැන් අපිට මේක මේ විදිහට හදාගෙන ඉවරයි. දැන් අපිට තියෙන මේක download කරගන්න. ඉතින් ඒක download කරන්න මෙන්න මේ button එක click කරන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ වගේ load වෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන free කියන එක උඩ click කරලා download කියන එක click කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් saving කියලා load වෙනවා.
ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් අරගෙනම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ලෝගෝ එක මෙන්න මේ විදිහට වැටෙනවා. හරි, ඉතින් ඔයාලට මේක කරන හැටි තේරුණා නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඉතින් ඔයාලා මගේ YouTube channel එකට අලුත් කෙනෙක්ද? එහෙනම් අනිවාර්යෙන්ම මගේ YouTube channel එක subscribe කරලා ළඟම තියෙන notification bell එක click කරන්න. එතකොට ඔයාලට මම දාන තවත් videos බලන්න පුළුවන්. හරි, සියලු දෙනාටම සුබ දවසක්.